Windows 11 අලුත්ම Microsoft සමාගමේ OS සමාජිකය. ඇත්තටම Windows 11 අප්ඩේට් එක අපිට කවද්ද එන්නේ? ප්‍රශ්නයක්. Windows 11 අප්ඩේට් එක එන දවසේ තවම Microsoft සමාගම විසින් නිශ්චිතව ප්‍රකාශ කළා නැති වුණත් ඒගොල්ලෝ කියලා තියෙනවා Windows 10 operating system එකේ මේ වෙනකොට ඔයා නීත්‍යානුකූල සමාජිකයෙක් නම් ඔයාට මේ Windows 11 operating system එක free update එකක් විදිහට හම්බෙනවා කියලා. ඉතින් අද මම මේ වීඩියෝ එක කතා කරන්නේ කොහොමද Windows 10 අපේ තියෙන operating system එක ඒ විදිහටම පවත්වා ගනිමින් Windows 11 අලුත් operating system එක කොහොමද අපි අත්දැක බලන්න කියලා. මෙහෙම කිව්ව ගමන් ඔයාලට වෙන ප්‍රශ්නේ තමයි කොහොමද operating system දෙකක් නැත්නම් මෙහෙයුම් පද්ධති දෙකක් එක ලැප්ටොප් එකක එහෙම නැත්නම් එක මැෂින් එකක එකපාර රන් කරන්න කියන එක. ඔයාගේ මැෂින් එකේ එහෙම නැත්නම් ලැප්ටොප් එකේ මේ වෙනකොට RAM එක 4GB වලට වැඩිය උඩ RAM එකක් තියෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ Windows 11 අත්දැකීම ලබා ගන්න. තවත් කතා කරොත් multitasking gaming Microsoft Store එක සහ හැම computer brand එකක් එක්කම use කරන්න පුළුවන් හැකියාව එක තමයි මෙන්න මේ Windows 11 මෙහෙයුම් පද්ධතිය Microsoft සමාගම විසින් announce කරේ. තවත් මේක තියෙන විශේෂත්වය තමයි home එක center කරලා තියෙන ආකාරය, cloud බලගන්නලා තියෙන dock සහ app suggest කරන්න පුළුවන් හැකියාව. ඒ වගේ මේකේ තියෙන alignments, අලුත්ම textures, අලුත්ම animation මෙන්න මේ දේවල් එක තමයි Windows 11 අපි අතරට ඇවිල්ලා තියෙන්නේ. මම මේ කතා කරන්නේ Windows 11 වල පිටින් අපිට පේන්න තියෙන look and feel එක ගැන විතරයි. Microsoft සමාගම කියන විදිහට මේක ඇතුලෙන් අපිට නොපෙනෙන දේවල් පවා ගොඩක් මේගොල්ලෝ improve කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයා ලැප් එක නැත්තම් ඔයාගේ මැෂින් එක ස්ලීප් කරලා ෂට් ඩවුන් කරලා තියෙනකොට වෙනදාට වැඩිය අඩු කාලයක් තමයි ඔයාලට ඔන් කරන්න යන්නේ. ඒ වගේම ඕනෑම බ්‍රවුසර් එකක් යූස් කරලා fast browse කරන්න පුළුවන් හැකියාවත් ඔයාලට මෙන්න Windows 11 හරහා ලැබෙනවා. විශේෂයෙන්ම Windows අප්ඩේට් එකක් වෙනතට වඩා 140කින් අඩු කරන්න මෙන්න මේගොල්ලෝ කටයුතු කරලා තියෙනවා. ඒ වගේම ගොඩක් අඩුවෙන් එනර්ජි එක යූස් වෙන හින්දා ලැප්ටොප් යූස් කරනට වැඩි කාලයක් තමන්ගේ බැටරි එක යූස් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා කියලා මෙන්න මේගොල්ලෝ කියලා තියෙනවා. Microsoft සමාගම කියන විදිහට Windows 11 OS එක ගොඩක් secure අති ඉහළ විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද Windows 10 operating system එක අපේ laptop එකේ එහෙම නැත්නම් machine එකේ ඒ ආකාරයෙන් පවත්වා ගනිමින් Windows 11 operating system එක අපි අපේ machine එකට එහෙම නැත්නම් laptop එකට කොහොමද install කරන්න කියලා. ඔයාලට පේන ඇති මේ තියෙන Windows 10 operating system එක. එතකොට මේ තියෙන Windows 11 operating system එක. දැන් මගේ ලැප් එකේ run වෙන්නේ Windows 10 operating system එක. දැන් මම යන්නේ Windows 11 operating system එක run කරලා පෙන්වන්න ඔයාලට. Windows 10 වලට කිසිම බාධාවක් නොවන ආකාරයට තමයි මම අලුත් Windows 11 operating system එක install කරගෙන තියෙන්නේ. මම ඒකට use කරලා තියෙන මෙන්න මේ ආකාරයේ virtual box එකක්. මෙන්න මේ virtual box එක ඇතුලේ තමයි මම Windows 11 operating system එක install කරගෙන තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද Windows 11 operating system එක run වෙන්නේ කියලා.
ඔව් දැන් අපි ඉන්නේ Windows 11 OS පද්ධතිය. එහෙම නැත්නම් Windows 11 මෙහෙයුම් පද්ධතිය ඇතුලේ. අපි බලමු මේකේ මං කලින් කියපු දේවල් තියෙනවද කියලා. Windows 11 වල මම ප්‍රියතම කරන ෆීචර්ස් එක තමයි මේ multitasking features එක. මේකෙන් අපිට එකපාර වැඩ කිහිපයක් කරගැනීමේ හැකියාව ඉතාමත් පහසුවෙන් ලබා දීලා තියෙනවා. එකම ඩිවයිස් එකෙන් OS දෙකක් අපි රන් කරන හින්දා අනිවාර්යෙන් Windows 11 OS එකෙන් එළියට යනකොට මෙන්න මේ මැෂින් එක අනිවාර්යයෙන්ම ෂට් ඩවුන් කරලා එළියට යන්න ඔයා මතක තියාගන්න ඕනෙමයි. දැන් ගොඩක් දෙනෙක් තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද මේ OS දෙකක් අපි එක ඩිවයිස් එකකට දාලා යූස් කරන්න හදාගන්නේ? ඒකට විසඳුම මම ඊළඟ වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන්ම ලබා දෙනවා. හැබැයි ඒ වීඩියෝ එක කිසිම තැනක් ස්කිප් නොකර බලන්න ඔයා වග බලා ගන්න ඕනේ. මොකද මං එහෙම කියන්නේ ඔයා එක තැනක් ස්කිප් කරද්දි එතන තිබ්බොත් මං කරන යම් චේන්ජ් එකක් ඔයාට මිස් වුණොත් ඔයාට සිද්ධ වෙනවා ආයෙත් මේ Windows 11 මුල ඉඳලා ඉන්ස්ටෝල් කරගෙන එන්න. ඔයාට ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න. මොකද මම අනිවාර්යෙන්ම මේ ප්‍රශ්න වලට උත්තර දෙනවා. ඒ වගේ මතක් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක click කරලා යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න share කරලා තියන්න.